ආව බ්‍රෙක්ෆාස්ට් එක ගන්න. අද අපි හොටෙල් එකකින් ලීව් වෙනවා චෙක් අවුට් වෙන නිසා. ඉතින් අපි මේ හරි ලස්සන පරිසරයක් තියෙන වටේ. දැන් බ්‍රෙක්ෆාස්ට් එකකින් පස්සේ වටේට චුට්ටක් ඔළුව දාගෙන යනවා. මොකද චූටි වගාවක් කරලා තියෙනවා. මම දැක්කා. ඉතින් අපි කට්ටිය දැන් බ්‍රෙක්ෆාස්ට් එක අරගෙන ඊපස්සේ පොඩි වටයක් දාගෙන එහෙමම චෙක් අවුට් වෙලා අද දවසේ සංචාරය පටන් ගන්නවා. Com'è? Buonissimo. Frutte! Non ho mai mangiato. Te lo giuro. You don't even know me like that. Are you pressed for time? Put you on my mind. Come a little closer like that. Staying up all night, throwing drinks back. Blue eyes smiling while you're cursing. I admit it's working. You're working. Don't care, you're crazy, it's perfect. Shaky and I'm slurring, 'cause I'm nervous. It's you. It's you. ඔයාලා යුටි මට කරන්න පුළුවන් දේ මම කරා. ඒ ලංකාවේ කට්ටිය ඉතින් ආයෙ වේලින් බෝට් එක තමයි. E lo trovi dietro questa montagna. Okay. Ora quando ci sta il simbolo dell'ancora, questo qui, significa che la puoi buttare là. Si può gettare, però sempre quando ci sta l'acqua di questo colore qui, o blu scuro o verde. ඔන්න අපිට ලංකාවේ අයිය කෙනෙක් හම්බුණා. අපි ප්‍රයිවට් බෝට් එකක් ගත්තා. ඉතින් අපිට ලංකාවේ අයිය කෙනෙක් හම්බුණා මේ බෝට් එකේ. ඔයාගේ නම මොකද? මේ ධනුෂ්ක. යන තැන අපිට ලංකාවේ අය හම්බ වෙනවා. ඒක ලොකු දෙයක් ඇත්තටම. අපිට හැමදැනම ඩිස්කවුන්ට් හම්බ වෙනවා. මොකද ලංකාවේ අය ඉන්න නිසා. නන්න අපි අපිටම කියලා බෝට් එකක් ගත්තා ප්‍රයිවට් ජෙට් එකක්. අමුතුම එක්ස්පීරියන්ස් එකක් ලබන්න යන්නේ. පොඩි සමරේ තමයි ඩ්‍රයිවර් දැනගෙන ඉන්න කප්ටන්. කැප්ටන් පොඩි සමරේ. It's you. It's you. Oh, you. The second I saw you, I'm nervous that it's you. I'm nervous. Sri Lanka. I'm not playing. Might mess up and fall for you. I'm nervous. I'm nervous that it's you. Oh, you, that is you. Hi guys, ඔන්න අපි නාපොලි වලට ආවා. අද රාට අපි නාපොලි වල තමයි කැම්පින් එක කරන්නේ. මේ තියෙන්නේ අපි හාබර් එකේ තමයි ඉන්නේ මේ නාපොලි වල තියෙන ලොකුම. අපි දැන් මෙත්‍රෝ එක ගන්න යන්නේ මේ ශ්‍රී ලංකන් කඩේකින් කන්න යන්න. අපි පට්ට බඩගින්න ඉන්නේ. ඉතින් අපි බත් ගත්තා. මම මේක මගේ පෝෂන් එක. මෙන්න ලොකු බත් ටිකක් අරන් තියෙනවා. එච්චර බඩගින්න ඉන්නේ මුන් තුන් දෙනා. හරි අපි කනවා. කාලා අපි යනවා අද රැට කැම්පින් එක කරන්න.
අපි දැන් කාලේ ඉවරලා එළියට බැස්සා. දැන් ගන්නවා ට්‍රේන් එක. විශායන අපිත් එක්ක මේ කැම්පින් කරන්න. ඔයද පියාච්ච දෙල්ල ගායවල. පියාච්ච දෙල්ල ගායවල ඒට යන්නේ. ඔච්චෝලි කිට්ටිය. මූ තමයි දරදන්නේ. අපි එක්ක යනවා. I'm dropping you text now. You said you want me when it starts. Being with you just feels right. You said we could meet it when it. ගයිස් අපි කැම්පින් එකේ පොඩි අවුලක් ඇත්තටම අපිට තැනක් හොයාගන්න බෑ මොකද අපි හිතපු තැන් ගොඩක් ඒවල නීති වෙනස් කරලා අපි Google බලලා ආවේ නමුත් දැන් අපිට පොඩි ප්‍රශ්නයක් කියලා සමහරට පාර නිදා ගන්න වෙයි කියනවා යාවා almost මෙතන ඇත්තටම දීවරය වැඩ කරන තැන. අද අපේ ටුවර් එකේ ලාස්ට් ඩේ එක. අපි දැන් ටික ටික කටිය රෙඩි වෙනවා ලෑස්ති වෙලා යන්න. කියන්න බැරි තරම් සතුටක් තියෙනවා විශේෂයෙන් ලොකු අත්දැකීමක් ලැබුවා. මොකද අපි අතරමං වෙලා අපිට මේ දීවරය ලබා දුන්නු ඉන්න තැන ලබා දුන්න අවස්ථාව. ඒකලන්ට ස්තුතිවන්ත වෙන්න ඕන. නාපොලිය ගැන කතා කරොත් නිහතමානී ලාංකිකත්වයක් තියෙන නගරයක් කියලා කියන්න පුළුවන්. අපි මම ජීවත් වෙන්නේ මිලානෝ සහ මාත් එක්ක සම්බන්ධ වුණා ජීවත් වෙන්නේ ෆිරෙන්සේ එක්කෙනෙක් නාපොලිය. හරිම සුහද හමුවීමක් තමයි මේ ප්‍රදේශවලින් ඇවිල්ලා අපි කට්ටිය අඳුරගත්තු ඉන්ස්ටාග්‍රෑම් හරහා තමයි අපි සම්බන්ධ වුණේ. ඒගොල්ලෝ මාව කලින් දැකලා නැහැ මම ඒගොල්ලෝ කලින් දැකලා නැහැ. දැන් ඉතින් ටික ටික ලෑස්ති වෙලා අපි අපේ ගෙවල් වල යන්න තමයි හදන්නේ. Kita kali padahal itu. Ya. Tapi vendo. Sì. Andiamo. Wah. udah lama dilihat kan. Iya bang. Ginawa lang. කට්ටිය ගෙදර යන ලෑස්ති වෙනවා. මෙතන මේ ෆිෂර්මන්ලා ඇවිල්ලා වැඩ කරන්න. ඒගොල්ලෝ දැන් තව ටිකකින් වැඩ පටන් ගන්නවා. ඉතින් ඊයරා මෙතන තමයි අපි නයිට් එක ගත කරේ. අපිට මේ වගේ තැනක් හරි ලොකු හම්බුනේ ලොකු දෙයක්. මොකද අපි ඇත්තටම උත්තරමං වුණා. අපිට ප්ලේස් එකක් හම්බුනේ නැහැ. මේ සීයාලා ටික අපිට ඉන්න දුන්නා මෙතන. ඒත් අද උදේ වෙද්දියාලා වැඩට යන්න ඕන. මේ ඒගොල්ලන්ගේ තැන ඒගොල්ලෝ අස් කරලා හදා ගන්න ඕන. බොන්ජෝර්නෝ. ලස්සනයි. අපි ගොඩක් රිලැක්ස් වුණා. අපි මේ නයිට් එක ලස්සනට ගත කරා. අපි කොහොම හරි ඔන්න බෑග් ටිකක් ඔක්කොම පැක් කරගෙන දැන් ඉන්නේ බස් එක ගන්න. Hi guys, අපි ඉතින් කණ්ඩාවා කාලා උදේට දැන් හැක්ස් වෙලා ඉන්නේ. දැන් අපි යනවා. Waking up anew, wasting time is all I